ශ්‍රද්ධාව පිළිබඳව ඒක භික්ෂුන් වහන්සේ නමකට යෙදෙන්නේ කොහොමද කියන කාරණාව. ඒක හරිය වැදගත් කාරණාවක්, කතාවක්. ශ්‍රද්ධාවේ මූලික පසුබිම ගැන අපේ නායක හාමුදුරුවෝ, අපේ පඬිත හාමුදුරුවෝ ඒක හරිය ලස්සනට පැහැදිලි වුණා. භික්ෂුන් වහන්සේ නමකට ශ්‍රද්ධාව කොයිතරම් උපයෝගී වෙනවද කියන කාරණාව. ඇත්තෙන්ම භික්ෂුත්වය කියන එක විද්‍යමාන වෙන්නෙම ඒට මූලිකම ශක්තිය සපයන්නේ ශ්‍රද්ධාව කියන කාරණාවත් එක්ක. යම්කිසි කෙනෙක් බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා සෝ ධම්මං සුත්වා, ඔහු ධර්මය අහලා තථාගතේ සද්ධං පටිලබති, තථාගතයන් වහන්සේ පිළිබඳව ශ්‍රද්ධාව උපදව ගන්නවා. ඒ ශ්‍රද්ධාව ඇති කරගත්ත නිසාම තමයි තවදුරටත් කල්පනා කරනවා නයිදං සුකරං, මේ මහා ගැඹුරු ධර්මය මේකේ හැසිරෙන්නට, මේ ගැඹුරින් හැසිරෙන්නට ගිහි ජීවිතේ ඉඳලා පුළුවන් කමක් නැහැ. ඒ නිසා මේ පැවිද්ද කියන එක අභ්‍යවකාශය වගේ හරි නිදහස්. මේක බොහොම ඉඩකඩ තියෙන තැනක්. ඒ නිසා යන්නූනහං කේසමස්සුන් ඕහාරෙත්වා කාසායානි වත්තහනි අච්ඡාදෙත්වා කියලා කල්පනා කරන මම කෙස් රැවුල් බහා තබලා සිවුරු පොරවාගෙන මේ ශාසනයට පිවිසෙනවා නම් හොඳයි කියලා. මේ ශාසනයට එන්නෙම අර ධර්මය අහලා භාග්‍යතුන් වහන්සේ පිළිබඳ උපදවා ගත්තා වූ ශ්‍රද්ධාවත්, ධර්මයේ පිළිබඳ උපදවා ගත්තා වූ ශ්‍රද්ධාවත්, ඒ අනුව පිළිපන් මහා සංඝරත්නයේ පිළිබඳව තියෙන ශ්‍රද්ධාවත් නිසා. ඒ නිසා භික්ෂූන් වහන්සේ නමකගේ චරිතයේ සමග මේ ශ්‍රද්ධාව කතා කරනකොට භික්ෂුව කියන චරිතයේ මූලයම සපයලා තියෙන්නේ ශ්‍රද්ධාවත් එක්ක. මෙතන හරි ලස්සන කතාවක් තියෙනවා සංඝ මහත්මයා. මේක තියෙන්නේ මේ සුභූති කියන සූත්‍රයේ. මේ සූත්‍රයේදී පෙන්නනවා දවසක් බුදුරජාණන් වහන්සේ ළඟට සුභූති හාමුදුරුවෝ වඩිනවා තව එක හාමුදුරුවෝ නමක් එක්ක. ඉතින් බුදුරජාණන් වහන්සේ අහනවා සුභූති මේ හාමුදුරුවන්ගේ නම මොකක්ද කියලා. භාග්‍යතුන් වහන්සේගේ සිරිතක් තියෙනවා. දන්නවා වුණාට ඒ සාකච්ඡාව පිරිපුන් වෙන්න කරුණු විචාරනවා. එතකොට සුභූති හාමුදුරුවෝ කියන ස්වාමීනි සද්ධ මේ හාමුදුරුවන්ගේ නම. දැන් අපි සිංහලෙන් කතා කරන සද්ධා වගේ අදහසක් ඒකෙන්. බුදුහාමුදුරුවෝ අහනවා සුභූති සද්ධ කුල මේ උපාසකතුමාගේ පුත්‍රයා වෙච්ච මේ සද්ධ හාමුදුරුවෝ ශ්‍රද්ධාවෙන් පැවිදි වෙලා ශ්‍රද්ධාවෙන් හැසිරෙනවද කියලා අහනවා. මොකද දැන් සද්ධ හාමුදුරන්ගේ තාත්තත් සද්ධ. ශ්‍රද්ධා කියන අදහසමයි. එතකොට ශ්‍රද්ධා කියන මේ උපාසකතුමාගේ පුතා වෙච්ච සද්ධ හාමුදුරුවෝ ශ්‍රද්ධාවෙන්ම පැවිදි වෙලා දැන් ශ්‍රද්ධාවෙන් හැසිරෙනවද කියලා යහන්නේ. මෙන්න මේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ ගෙන් සුභූති හාමුදුරුවෝ ඉල්ලා සිටිනවා ස්වාමීනි ඒ ශ්‍රද්ධාව ගැන අපිට පැහැදිලි කරලා දෙන්නට කියලා. ඉතින් ලොකු විස්තරයක් ඒක තියෙනවා. මේ සියල්ලගෙන්ම මම ඔබට මේ පැහැදිලි කරන්නේ මූලික වශයෙන් භික්ෂුවක් වෙනකොට ශ්‍රද්ධාවෙන් හැසිරෙනවා කියන එක ඉතාමත්ම වැදගත් දෙයක්. මේක භික්ෂු ජීවිතය හා ඒක එකටම ඒකාබද්ධව තිබිය යුතු කාරණාවක්. හරි ලස්සන තැනක සඳහන් වෙනවා මේ ශ්‍රද්ධාව යම්කිසි තැනක අහිමි වුණොත් තියෙන තත්ත්වය මොකක්ද කියන්නේ. දැන් අපි ශ්‍රද්ධාව ඇති කරගන්න කියනවා යම් තැනක ශ්‍රද්ධාව අහිමි වුණොත් එතන බලපාන එතෙන්ට ඇතිවන තත්ත්වය මොකක්ද කියන එක. සූත්‍රයක් තියෙනවා සංඝ මහතා නලකපාන කියලා සූත්‍රයක්. මේ සූත්‍රයේදී දවසක් බුදුරජාණන් වහන්සේ දීර්ඝ ධර්ම දේශනාවක් කරනවා මධ්‍යම රාත්‍රී වෙනකන්. ඊට පස්සේ භාගතුන් වහන්සේ සරියුත් හාමුදුරන්ට කියනවා සාරිපුත්ත මගේ පිට රිදෙනවා. නමුත් මේ භික්ෂු පිරිස විගත තීන මිද්දයෙන් නෑ, නිදිමතක් නෑ. ඒ භික්ෂූන්ට අනුශාසනා කරන්න මම ටිකක් සැතපෙනවා කියලා. මෙන්න මේ වෙලාවේදී සරියුත් හාමුදුරුවෝ දේශනා කරනවා මේ ශ්‍රද්ධාව කියන කාරණාවේ තියෙන අත්‍යන්ත වැදගත්කම පිළිබඳව. ඒකෙදි දක්වනවා යම් කිසි භික්ෂුවකට ශ්‍රද්ධාව නැද්ද? ඒ භික්ෂුව කාල පක්ෂයේහි චන්ද්‍රයාමෙන් දිනෙන් දින පරිහානියටම පත් වෙනවා කියලා. ඒ ශ්‍රද්ධාව විතරක් නෙමෙයි ඒහා ප්‍රතිබද්ධවම යෙදෙන තවත් හරි වැදගත් කරුණු ටිකක් තියෙනවා. මෙන්න මේක තමයි අපි විශේෂයෙන් අවධානයට ගත යුත්තේ. යම්කිසි කුල පුත්‍රයෙකුට ශ්‍රද්ධාව අහිමි වෙනවා කියන්නේ ඒත් සමගම ඔහුට නැති වී යන වටිනා ධර්ම කොටාසයක් තියෙනවා. ඒ තමයි අපේ කලින්
පණ්ඩිත හඳුරුත් මතක් කළා වගේ හිරි ඔත්තප්ප දෙක නැති වෙනවා. ශ්‍රද්ධාව නැතිවීමත් එක්ක. ඊළඟට ආරබ්ධ වීර්ය නැති වෙනවා. ඇරඹු වීර්ය ඉතුරු වෙන්නේ නැහැ එතනින් එහාට. ඊළඟට ප්‍රඥාව දිනෙන් දින දුර්වල වීගෙන යනවා. බුදුහාමුදුරෝ දේශනා කරනවා අසද්දෝ පුරිස පුග්ගලෝති සරියුත් හාමුදුරෝ දේශනා කරන්නේ අසද්දෝ පුරිස පුග්ගලෝති ආවුසෝ පරිහානමේතං. අශ්‍රද්ධාවන්ත පුරුෂයාට කියන තවත් නමක් තමයි පරිහානිය කියන්නේ. ඒ අශ්‍රද්ධාවන්තයාට පරිහානිය කිව්වට කමක් නැහැ. ඒ කියන්නේ එතනින්ම මේ පුද්ගලයා වැටෙනවා කියන එක. මේක භික්ෂු ජීවිතයකට පමණක් නෙමෙයි. අපේ සියලු සදැහැති පින්වතුන් හිතට ගන්න. යම්කිසි සමාජයක යම්කිසි බුද්ධ සම්පන්න සමාජයක ශ්‍රද්ධාව නැමැති මේ ආර්ය ධනය අහිමි කරගත්තොත් ඒ සමාජයේ පරිහානියටම පත් වෙනවා. දිනෙන් දින හරියට අවපක්ෂයේ සඳ කාලපක්ෂයේ සඳ වගේ දින දින ඔවුන් පරිහානියට පත් වෙනවා. ශ්‍රද්ධාව අහිමි වුණොත් ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේව පිළිගන්නේ නැහැ. ධර්ම රත්නය පිළිගන්නේ මහා සංඝ රත්නය පිළිගන්නේ. තුනුරුවන් පිළි නොගන්නා තත්වයකට පත් වෙනවා කියන්නෙම හිරියොත්ප්ප දෙක නෑ එතනින් එහාට. ලැජ්ජාව කුමකට ලැජ්ජ වෙන්නද? කුමන අකුසලයක් කරන්නද ලැජ්ජාවක් ඇති වෙන්නේ? දැන් බොරුවක් කියනකො ගන්නකො. බොරුවක් කියන්න ලැජ්ජාවක් ඇති වෙන්නේ තුනුරුවන් ගැන ශ්‍රද්ධාවක් තියෙනවා. තුනුරුවන් ගැන ශ්‍රද්ධාව නැති කෙනාට ඕන බොරුවක් කියන්න පුළුවන්. ප්‍රාණඝාතය ගැන ප්‍රාණඝාතයට ලැජ්ජාවක් ඇති වෙන්නේ තුනුරුවන් ගැන ශ්‍රද්ධාවක් තියෙනවා. ඇයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේ අකුසල් කරන්න එපා, මේවා ලාමකයි, මේවා හීනයි, මේවා ග්‍රාම්‍යයි, මේවා ප්‍රතග්ජනයන්ටයි. මේක සංසාරේ දුකටපත් වෙන ධර්මයන්. එතකොට මේ බුදු වදන පිළිගන්නේ නැති කෙනාට අර කිසිම අකුසලයකට ලැජ්ජාවක් ඇති වෙන්නේ නැහැ. එයාට බයක් ඇති වෙන්නේත් නැහැ. එතකොට සත්ව ඝාතනය නම් ඔහු සත්ව ඝාතනයට පෙළඹෙනවා. හොරකම් නම් හොරකමට පෙළඹෙනවා. කාමයේ වර්ධව හැසිරීම නම් ඒකට පෙළඹෙනවා. ඕනම දුසිරිතකට දුරාචාරයකට පෙළඹෙනවා. ඒත් එක්කම සංඝ මහත්මයා ශ්‍රද්ධාව නැති වෙනවත් එක්කම ආරබ්ධ වීරිය නැති වෙලා යනවා. උත්සාහයක් ඇති වෙන්නේ නැහැ මේ ධර්මයේ හැසිරෙන්නට ඕන. අනේ මේ ශාසනයත් එක්ක කොහොම හරි අපේ ජීවිතය හදාගෙන මේ සසර සුවපත් කරගන්නට ඕන, නිවන කරා පිළිපදින්නට ඕන. එහෙම හැඟීමක්, එහෙම උත්සාහයක් ඇති වෙන්නේ ආරබ්ධ වීරියෙන් පිරිහෙනවා. කුසීත පුද්ගලයාට කියන තවත් නමක් තමයි පරිහානිය කියලා කියන්නේ. ඒත් එක්කම ප්‍රඥාව එන්නම ඔහුට දුර්වල වෙලා යනවා. ඒ නිසා මතක තබා ගන්නට ඕන ශ්‍රද්ධාව පිරිහුණා කියලා කියන්නේ ජීවිතයක සමස්තය පිරිහී යෑමක්. භික්ෂුන් වහන්සේ නමක් ශ්‍රද්ධාව නැති වුණොත් ඊටමත් කෙටියෙන් කියන්න තියෙන සංඝ මහත්මයා gedara තමයි. හදිස්සියේ හරි gedara යන්නේ නැතුව ශාසන හිටියොත් gedara වගේ තමයි. මොකද එතනින් එහාට ශ්‍රමණ ධර්ම පූර්ණයක් කියන එක, ශික්ෂා පූර්ණයක් කියන එක සිද්ධ වෙන්නේ. ඒ නිසා භික්ෂු ජීවිතයටත් සාමාන්‍ය බෞද්ධ ජීවිතයටත් මේ සියල්ලන්ටම වැදගත්ම ගයක් ශ්‍රද්ධාව කියන්නේ. ඒක අපේ බෞද්ධයන්ට වඩා මං හිතන්නේ තේරුම් අරන් ඉන්නවා බෞද්ධ විරෝධී පිරිස. ඒ නිසා තමයි ශ්‍රද්ධාව නැති කිරීම සඳහා කරන්න තියෙන හැම දෙයක්ම කරනවා. සමාජ මාධ්‍ය වලින් වේවා කවර උපායකින් හෝ වේවා ඒ ශ්‍රද්ධාවට පහර දෙන්නේ ඔවුන් දන්නවා ශ්‍රද්ධාව නැසුවොත් සියල්ල පරිහානියටපත් වෙනවා.